සුබ දවසක් යාළුවෝ හැමෝටම විදුලි කාර්මිකයෝ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ contactors ගැන. අපි එහෙනම් බලමු වීඩියෝ එකකින් මොකද්ද මේ contactors කියන්නේ කියලා. මොකද්ද මේ contactor එකක් කියන්නේ? සාමාන්‍යයෙන් මෙවුවා බහුලව බලා ගන්න පුළුවන් අපිට කර්මාන්තශාලා ආශ්‍රිතව තමයි බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙවුවා අපි යොදාගන්නේ මෝටර් පාලන පරිපථ වලට සඳහා තමයි යොදාගන්නේ. මේ contactor එකේ විශේෂත්වය තමයි වැඩි වෝල්ටේජතාවයක් සහ වැඩි ධාරාවක් මේක හරහා යවන්න පුළුවන්. ඒ කියන්නේ අපි යම්කිසි ලොකු මෝටර එකක් තියෙනවා නම් මෙයාගේ හරහා අපිට on off කර ගැනීමේ හැකියාව තියෙනවා. මම සරලවම කිව්වොත් ඒ කියන්නේ දැන් හිතන්නකො 3 phase motor එකක් තියෙනවා. අපි ඒකට ඕන කරන විදිහට වයර් සම්බන්ධ කරලා ඉවරලා MCB එකකට දාලා දෙනවා. අපිට හැමතිස්සෙම MCB එක දදා ඉන්න බෑනේ කරදරයිනේ. ඒක නිසා contactor එකක් භාවිතා කරලා ඉවරලා පරිපථයක් භාවිතා කරලා push button එකකින් මේක on off කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මේවා අපිට ඕන විදිහට පාලනය කරන්න පුළුවන් පොඩි signal එකක් දීලා. මේවා පාවිච්චි කරන්නේ මෝටර් පාලන පරිපථ වලට කියලා මම කිව්වා. විවිධ contactors වර්ග තියෙනවා මේ වගේ. මේවා ඇම්පියර් ගාන අනුව වෙනස් වෙනවා. ඒ වගේම නිෂ්පාදකයාගේ අනුව මේ වගේ හැඩ මේවා ගැන පොයින්ට් ටර්මිනල් අනම්මනම් තියෙන තැන් එහෙම වෙනස් වෙනවා. අපි බලමු මේ contactor එකේ විහිුවේ මොන වගේද කියලා. contactor එක ගත්තාම මෙන්න මේ වගේ තමයි සරල දෙයක් වෙන්නේ මෙතනදී. මේකේ තියෙනවා ටර්මිනල් 4ක් තියෙනවා. සමහර ඒවා ඊට වඩා වැඩියෙන් එනවා අඩුවෙන් එනවා. එක එක විදිහට තියෙනවා. මම සරලව සාමාන්‍ය අපි දකින්න තියෙන එකක් ගැන කියන්නම්. මේකේ තියෙන්නේ ඇතුලේ තියෙන්නේ පික්ස් ටර්මිනල් සහ මූවින් ටර්මිනල් කියලා වර්ග දෙකක් තියෙනවා. කියන්නේ මේ contactor එක අල්ලද්දී පික්ස් වෙලා තියෙන ටර්මිනල් සෙට් එකක් අනිත් ටික normally open වෙලා තියෙන්නේ. එයාට සිග්නල් එක ආවට පස්සේ තමයි එයාව normally close වෙන්නේ. ඒ වගේ ඊට පස්සේ තියෙන ස්ප්‍රින් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මේකේ අයන් කෝ එකක් තියෙනවා. ඒ කියන්නේ ඊ හැඩති යකට පතුරු සෙට් එකක් තියෙනවා. ඒ කියන්නේ මේකේ මැග්නටික් ෆීල්ඩ් එක හදාගන්න තමයි මෙයාව අල්ලලා තියාගන්න තමයි මේ සෙට් එක තියෙන්නේ. අපි බලමු යාළුවනේ මම මෙහෙම කිව්වට ඔයාලට තේරෙන්නේ. අපි ගලවලා බලමු මුලින්ම කොයිල් එකක් contactor එකක් ගලවලා බලමු මොන වගේද තියෙන්නේ කියලා වෙලා කියලා. හරි යාළුවනේ මෙන්න තියෙන contactor එකක්. සාමාන්‍යයෙන් මේ වගේ view එකක් තමයි තියෙන්නේ. මම ඔයාලට ඉස්සෙල්ලත් පෙන්නවා. මේක ඇවිල්ලා මට ඔයාලට කලින් කියන්න බැරුව ගියා. මේක ඇවිල්ලා අපි චෙක් කරගන්න ඕන මුලින්ම අතර ගත්තාම contactor එක මේක single phase contactor එකක්ද 3 phase contactor එකක්ද කියලා මුලින්ම චෙක් කරගන්න ඕන. ඔයාලට මෙතන පේන්න තියෙනවා 220 ඉඳලා 234 50 Hz කියලා ගහලා තියෙනවා. 220 ඉඳලා 240 60 Hz කියලා ගහලා තියෙනවා. මේක ඇවිල්ලා single phase contactor එකක්. 3 phase contactor වල මෙතන ගහලා තියෙනවා 380යි 417 අතර. ඒ කියන්නේ 3 phase contactor එක ගහලා තියෙන්නේ 380 ඉඳලා 417 අතර වැලියු එකක් ගහලා තියෙනවා මේ අපිට හඳුන ගන්න. ඒ කියන්නේ මේක single phase එකක්ද 3 phase එකක්ද කියලා හඳුන ගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා A1 A2 කියලා ටර්මිනල් දෙකක් දීලා තියෙනවා. මේ ඇවිල්ලා coil supply එක A1 A2 කියලා ආවොත් අනිවාර්යෙන් මේ contactor එක contact කරලා මෙහෙම කරලා අල්ලගන්න මෙයාට නියුට්‍රල් සහ ලයිව් දෙන ටර්මිනල් දෙක තමයි මෙතන මේ A1 A2 කියලා හඳුන්වලා දීලා තින්නේ. ඊට මම හිතනවා ඔයාලට ඒක තේරෙන්න දීලා අපි ගලවලා බලමු. ඊට පස්සේ මෙතන තියෙනවා 1 3 5 L1 L2 L3 කියලා ගහලා තියෙනවා. මෙතන 13 කියලා දාලා NO කියලා ගහලා තියෙනවා. යට තියෙනවා 2 4 6 T1 T2 T3 14 NO කියලා ගහලා තියෙනවා. මේකෙන් කියවෙන්නේ මෙතන මේ L1 L2 L3 කියන්නේ phase line 3 එන්න ඕන. ඒ කියන්නේ L1 L2 L3 3 phase line 3 මෙතනට එන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන NO කියලා ගහලා මෙයා ඇවිල්ලා self hold මම කලින් කියලා දුන්න DL පරිපථයක් self hold කරගන්න විදිහ කලින් වීඩියෝ එකක් මම කරා. ඒ වීඩියෝ කාඩ් එක මම උඩින් දාන්නම්. ඒකේ self hold ගැන ඔයාලට තේරුම් නැත්නම් ඔයාලා ගිහිල්ලා වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට idea එකේ self hold කියනවා දීලා. මෙන්න මේ ටර්මිනල් දෙකෙන් තමයි මේ contactor එක self hold කරලා තියාගන්නේ. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ අපි දැන් මේකට විදුලිය ලබා දෙද්දී ඉන්පුට් කරන්නේ උඩින් යටින් තමයි අවුට්පුට් කරලා ගන්න ඕන අපේ ඩිවයිස් එකට. ඒ කියන්නේ අපි දෙන කරන්ට් එක ලබා දෙන උපකරණයට ගන්න ඕන යටින් තමයි අවුට්පුට් කරන්න ඕන. හරි නෑ යාළුවනේ අපි මේක ගලවලා බලමු මොන වගේද කියලා. මෙන්න යාළුවනේ තියෙනවා මේක නට් දෙක දෙපැත්තේ තියෙන නට් දෙක ගලව ගත්තාම මෙන්න මේ විදිහට අපිට මේක මෙයා වෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඔයාලට කිව්වා මේක ඇතුලේ කොයිල් එකක් තියෙනවා කියලා. මේන් තියෙනවා මම කලින් කිව්ව කොයිල් එක. මේ තියෙන කොයිල් එක. මේක ඇවිල්ලා 230ට සපෝට් කරන කොයිල් එකක් මේක. මෙතන ඔයාලට පේන්න තියෙනවා මේකේ ඇයි ටර්මිනල් 3ක් තියෙන්නේ කියලා කවුරු හරි අහුවොත් මම ඒකටත් මම දැම්ම කියන්නම්. මේකේ ටර්මිනල් 3ක් තියෙන්නේ කියන්නේ A1 A2 උඩ තියෙන්නේ. ඉස්සෙල්ලා මම පෙන්නවා වගේ
A2 එක කෙලින්ම ඇවිල්ලා මෙතනට යටට පොඩි ලූප් එකක් ගිහිලා තියෙනවා. ඒ කියන්නේ අපි යටින් සිග්නල් එකක් දුන්නොත් ආයෙ අපි උඩට ගෙනියන්න ඕනේ. යටින්ම මේකේ නිෂ්පාදකය දීලා තියෙනවා අපිට පහසු වෙන්න මේකේ වයර් අදින එක පහසු වෙන්න තමයි මෙතනින් මේ දීලා තියෙන්නේ. ඒ කියන්නේ A2 ලයින් එක තමයි යට තියෙන්නේ. මේකේ ලේබල් එක කරලා තියෙනවා යටින් A2 කියලා මේ. ඔයාලට පේන්න තියෙනවා. හරි ඊට පස්සේ මෙන් තියෙන කොයිල් එක ඊට පස්සේ මම කිව්වා ස්ප්‍රින් එකක් තියෙනවා කියලා. මෙන්න මේ ස්ප්‍රින් එකෙන් තමයි මෙයාව මෙයාට සිග්නල් එකක් එන්නේ නැති වෙලාවෙදී මෙයාව ඕෆ් කරලා තියාගන්න මේ ස්ප්‍රින් ටෙන්ෂන් එකෙන්. ඊට පස්සේ මම කිව්වා යකඩ E හෙඩති හර දෙකක් තියෙනවා වෙන වෙනම කියලා. මූවින් කෝ එකකුයි පික්ස් කෝ එකකුයි තියෙනවා කියලා. මේ තියෙන්නේ පික්ස් වෙලා තියෙන කෑල්ල. මේක ඇවිල්ලා E හෙඩති පතුරු සෙට් එකක් තියෙන්නේ මේකේ. මේකේ මෙයාට හරහා මෙහෙම ටර්මිනල් එක මේක තියලා මේ විදිහට තියපුවම තමයි මෙයාගේ මැග්නටික් ෆීල්ඩ් එක හැදිලා මෙයාව ඇතුළට ගිහිල්ලා මූව් වෙන්නේ. හරියන යාළුවනේ මේකේ සාමාන්‍යයෙන් රිපෙයාර් වලදී ගොඩක් දුරට එන්නේ මේ කොයිල් එක මාරු කරන්න. මේ කොයිල් එක හොඳ නැද්ද කියලා චෙක් කරගන්න විදිහ මම ඔයාලට පෙන්නන්නම්. මේක මල්ටිමීටර් එකක් අරගෙන මල්ටිමීටරේ ඕම්ස් මෝඩ් වල දාගන්න. ඕම්ස් එකට දාගන්න ඕන ඕම්ස් මෝඩ් වලට. මේකේ A1 A2 කියන අග්‍ර දෙකට මේ මල්ටිමීටරේ ප්‍රෝබ් දෙක තියලා මේ විදිහට චෙක් කරගන්නවා. මේකේ වැලියු එකක් පෙන්නනවා. ඒ කියන්නේ මෙයාගේ ගැටලුවක් නැහැ. මේ කොයිල් එකේ ගැටලුවක් නැහැ. මේක වැඩ කරන කන්ටැක්ට් එක. සාමාන්‍යයෙන් කන්ටැක්ට් එකක් වැඩ කරන්නේ නැතුව ගියපහම මේ කොයිල් එක මුලින්ම චෙක් කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍යයෙන් තව එනවා හරියට මෙතනින් නියුට්‍රල් එකේ ලූප් එකක් අරගෙන A1 කොයිල් එකේ එක අග්‍රයකට A1 කියන ටර්මිනල් එකට මම මෙතනින් අමුණනවා මෙහෙම. හරියාලුවනේ දැන් මෙතන ප්‍රධාන විදුලි සැපයීම දීලා තියෙන්නේ. ඊට පස්සේ නියුට්‍රල් එකකින් ලූප් එකක් ගියා A1 කියන ටර්මිනල් එකට. ඊට පස්සේ දැන් A2 එකට දෙන්න එපා අපි මෙතනින් මේවත් එක ඒක ඒ වයර් එක ගණන් ගන්න එපා. A2 එකට එන්න එපා. කෙලින්ම අපි මේ කොන් කරගන්න විදුලි සැපයීම එන්න එපා. ඒ කියන්නේ ඒ විදුලි සැපයීම එන්න ඕන මෙන්න මේ කියන ස්විච් එක හරහා. එතකොට අපි මෙතනින්ම මේ ලයිව් වයර් එක ආපු එකෙන්ම ලූප් එකක් දාගන්නවා මෙන්න මේ විදිහට. මෙතනින් මෙහෙම උඩින් ලූප් එකක් දාගෙන ස්විච් එක හරහා ගෙනියනවා ස්විච් එක හරහා ගෙනියනවා A2 කියන අග්‍රයට. මම මේකේ පරිපස්සතරහම පල්ලෙහෙන් දාන්නම්. හරි දැන් මෙතන මෙයා පාලනය කරගන්න පුළුවන් අපිට මේ ස්විච් එක ඔන් ඔෆ් කරනකොට මේ කන්ටැක්ට් එක ඔන් ඔෆ් කරගන්න හැකියාව තියෙනවා. අපි මේ බල්බ් එක මෙතනින් සම්බන්ධ කරගමු. හරියාලනේ ඕන බල්බ් එකත් මම සම්බන්ධ කරගත්තා. දැන් අපිට පුළුවන් මෙන්න මේ ස්විච් එකෙන්
මේ බල්බ් එකට ඔන් ඔෆ් කරගන්න සහ මේ කන්ටැක්ට් එක පාලනය කරගන්න. මේක දල සටහනක් විතරයි මේක. කියන්නේ සාමාන්‍ය සර්කිට් එක. හරි එහෙනම් මේකට අපි විදුලි සෙපීම ලබා දීලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි මම විදුලි සෙපීම ලබා දුන්නා. මම මේ ස්විච් එක ඔන් කරනකොට ඔයාලට පේනවා මෙතනින් බල්බ් එක පත් වෙනවා. කන්ටැක්ට් එක අල්ලනවා පේනවා. මම මේක ස්ලෝ මොෂන් දාන්නම්. මම ආයෙ ස්විච් එක ඕෆ් කරනවා. කන්ටැක්ට් එක අතහැරනවා. ඔයාලට පේනවා මෙතනින් කන්ටැක්ට් එක අල්ලනවා අතහැරනවා. මෙන්න මේ විදිහට තමයි මේ කන්ටැක්ට් එකක් වැඩ කරන්නේ. මම ඊළඟ වීඩියෝෙන් අරන් එන්නම් කොහොමද මෙයාව අපිට ඕන ටයිමර් එක සෙට් කරලා හරි නැත්නම් PLC එකට නැත්නම් Arduino board එකට සෙට් කරලා කොහොමද කන්ට්‍රෝල් කරගන්න කියලා වෙලා මම ඊළඟ වීඩියෝෙන් අරන් එන්නම්. මම හිතනවා මේ වීඩියෝෙන් ඔයාලට කන්ටැක්ට් එකක් කියන්නේ මොකක්ද කියලා අවබෝධයක් එන්න ඇති කියලා. හරි එහෙනම් යාළුවනේ අද වීඩියෝ එක අවසానයි. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. වීඩියෝ එක තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. හරි එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you.